ආයිබෝන් හැමදෙනාටම පුංචි සවුන්ඩ්ස් පාඩමක් අරගෙන කාලයකට පස්සේ වීඩියෝ එකක් ගේන්න හිතුවා. මම අද ඔයාලට පෙන්නන්නම් Behringer X32 මික්සර් එක. මම පාවිච්චි කරන මික්සර් එක. පුංචි දේවල් ටිකක් අතරින් කතා කරමු. එහෙනම් අපි යමු. මේ තමයි Behringer X32 මික්සර් එක. මම මේක ගැන චුට්ටක් දේවල් ඔයාලට කියා දෙන්නම්. අපි බලමු channel එකක් input කරගෙන ඒකේ දේවල් ටික හදාගන්නේ කොහොමද කියලා. මේක input 32ක් තියෙනවා, output 16ක් තියෙනවා. එතකොට මගේ මේ පළවෙනි channel එකට මම signal එකක් in කරලා පස්සේ මෙතන signal එක indicate කරලා පෙන්නනවා. ඊට පස්සේ මේ select button එකෙන් අපිට channel එක select කරගන්න පුළුවන්. මේ button එක select කරාට පස්සේ මේ තමයි home screen එක. home screen එකේ අපිට input එක gate, EQ, dynamics, input output, insert output ඒ ඔක්කොම ටික option ටික පෙන්නනවා. මෙතන බස් සෙන්ටර්ලා තියෙන බස් ටික පෙන්නනවා. එතකොට මම මේක ඉන් කරගෙන මුලින්ම යන්න ඕන මම gain section එකට. මට අවශ්‍ය ප්‍රමාණයට මෙතනින් solo button එක දුන්නාට පස්සේ මෙතන input gain එක වෙන්නනවා. මම gain එක අඩු වැඩි කරගෙන මට අවශ්‍ය ප්‍රමාණයට gain එක තියාගන්නවා. gain එක තියාගෙන මෙතන තියෙන phantom powered button එක mic එක phantom mic එක පාවිච්චි කරනවා නම් phantom button එක on කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙන gate section එක. gate එක on කරාට පස්සේ මෙතන gate line එක පෙන්නනවා අපිට. මෙතනින් gate එක on කරන්න ඕන. on කරලා දැන් gate වෙලා තියෙන ඔයාලට පේනවා ඇති. මෙතනින් අපිට adjust කරලා එතනින් හෝ මෙතන control එකකින් පුළුවන්. අපිට අවශ්‍ය නම් gate එක අවශ්‍ය පරිදි තියාගෙන අපි attack කරන time එක, hold එක, release එක, range එක ඔක්කොම අවශ්‍ය button ටික තියෙනවා. gate section එක හරි. ඊට පස්සේ අපි යන්නේ low cut එකට. low cut එක අපි on කරාට පස්සේ මෙතනින් වෙනවා low cut වෙන විදිය. අපි මේ scroll button එකම තමයි මෙතනට එන්නේ. අපිට input ටික input selection ටික මෙතනින් කරගන්න පුළුවන්. මේක low cut එක. මට low cut එක අවශ්‍ය නැහැ ඒ නිසා මම මේක open කරලා තියාගන්නවා. මෙතනින් off කරලා. ඊට පස්සේ අපි යමු dynamics වලට. dynamics on කරා. එතන pressure hold, rate attack, hold, release. compressor වල අවශ්‍ය දේවල් ටික තමයි අපිට පෙන්නන්නේ මෙතන. dynamic වල. මම compress gain එක මෙතනින් 7 මාරකට මම compress gain එක තියාගත්තා. ඊට පස්සේ තමයි අපිට EQ section එක තියෙන්නේ. EQ section එක view දුන්නාට පස්සේ මේ විදිහට අපිට EQ section එක පෙන්නනවා. අපිට මේකේ EQ point එක 1යි 2යි 3යි 4යි 5යි EQ point 5ක් ගන්න පුළුවන්. අපිට EQ point 7ක් පෙන්නනවා මේ බස් අවුට් වලට පාවිච්චි කරද්දී. channel input වලට EQ point 4යි පෙන්නන්නේ. අපිට එතන low පළවෙනි එක low එක ගහන්න. පළවෙනි EQ point එක එතකොට මෙතනින් frequency range එක තියාගන්න පුළුවන්. ඊට උඩ බටන් එකකින් අපිට එන්නේ bandwidth එක හදාගන්න. මේ විදිහට EQ point 4ක් අපිට දෙනවා.
එතන පස්සේ තියෙන අපි බස් එන්ට්‍රි එක. බස් එන්ට්‍රි එක view දුන්නාට පස්සේ බස් එන්ට්‍රි එක පෙන්නනවා 16 am වෙනකම්. ඊට අමතරව බස් සෙන්ඩ් කරගන්න පුළුවන්. අපි මෙතන අපේ අවශ්‍ය බසස් ටික මේ තියෙන්නේ. බසස් 8යි. ඉතුරු 4 මෙතන. අපිට මේක එන්ටර් කරගෙන අපි පළවෙනි බසස් එකට නම් අපිට අවුට් කරන්න ඕනේ. send on paid කරලා අපිට ඒ channel එක යවනත් අපිට අවශ්‍ය channel ටික හදා ගන්න පුළුවන්. ඒක තමයි අපිට සරලම ක්‍රමයේ තියෙන. ඊට පස්සේ අපිට මෙතන රෙකෝඩින් USB රෙකෝඩින් එකත් අපිට තියලා තියෙනවා. මේ පේන අපේ රෙකෝඩින් ලයින් එක. අපිට මේක ඉන්පුට් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ මෙතන රෙකෝඩ් බටන් එක, ස්ටොප් බටන් එක, ආයිමත් ඊට පස්සේ ප්ලේ කරන්න පුළුවන් ට්‍රැක් ටික. මෙතන තියෙන අපේ ඉන්පුට් අවුට්පුට් සිලෙක්ෂන් ටික. ඉන්පුට් ගේයින් එක මේ ටික හදා ගන්න. ඊට පස්සේ මම කියොත් මෙතන සීන්ස් තියෙනවා. සීන්ස් වලට අපිට සීන්ස් විදියට අපේ EQ Dynamics channel විදියට වෙනම සේව් කරගන්නත් පුළුවන්. අපිට මුළු ප්‍රෝග්‍රෑම් එකම සේව් කරන්නත් පුළුවන්. මේ තියෙන්නේ මම දැනට පැහැදිලිද දන්නේ මම තියෙන්නේ දැනට මම සේව් කරගනිපු බෑන්ඩ් එකේ පැච් එකක් මෙතන තියෙන්නේ. ඔය විදිහට අපිට සේව් කරගන්න පුළුවන්. සෑහෙන ප්‍රමාණයක් සේව් කරගන්න පුළුවන් අපිට මෙමරි එක. ඊට පස්සේ මෙතනින් අපිට USB එකට ලෝඩ් කරගන්නත් පුළුවන්. මේ බටන් එකේ තියෙන USB drive ලෝඩ් කරගන්න. ඊට පස්සේ මෙතන monitor section එක තියෙනවා. monitor section එක අපිට එතන තියෙන ඔප්ෂන් ටික මෙතන දීලා තියෙනවා view ගාවකම පෙන්නනවා. ඊට පස්සේ roll back අපි මේක ස්ටුඩියෝ එකක් විදිහට ස්ටුඩියෝ එකක් විදිහට පාවිච්චි කරනවා නම් roll back අවශ්‍ය වෙන ගොඩක් දුරට. ඒ වගේම මෙතන තියෙන oscillator ඔයාලා දන්න ping noise එක ස්පීකර් චෙක් කරන්න අපි P එක චෙක් කරන්න එහෙම පාවිච්චි කරන්නේ. ping noises තියෙනවා, ping noises, white noise ඒ ඔක්කොම තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ EQ section එක. sorry මගේ effect section එක. මගේ effect හතර තමයි මෙතන තියෙන්නේ. මම මෙතන දාගෙන තියෙනවා long delay එකේ timing එක හදා ගන්න. ආයෙ මෙතන reverb එකේ decay එක හදා ගන්න. අපිට මේ බන් ටික වෙනස් කරලා හදා ගන්න පුළුවන්. මේ දින මම පාවිච්චි කරන effect වර්ග ටික. එතනින් පස්සේ හෝම් බටන් එකේ තමයි අපේ channel input එකේ output වල එහෙම අපේ ඔක්කොම option ටික පෙන්වන්නේ. මෙතන meters ටික. routine එක ඔයාලා දන්න ඇති routine එකෙන් තමයි අපිට input output අපිට selection ටික අපිට output අපිට අවශ්‍ය විදිහට හදා ගන්න, delay time එක හදා ගන්න. මේ අවශ්‍ය කරන දේවල් ටික තියෙන්නේ. වැදගත් වුණේ මෙතන තමයි shut down button එක පෙන්නන්න. setup වල configuration, remote, tab back control කර ගන්නවා. අවශ්‍ය දේවල් ටික networking port ටික. මෙතන preamp කාඩ් එක USB කාඩ් එක පාවිච්චි කරනවා තමයි මේක වෙන්නේ දැනට. මගේ පාවිච්චි වෙන්නේ නැහැ. මේ library එකේ තියෙන්නේ අපිට හදලා යවපු preset ටිකක්. EQ preset, compressor ගොඩක් දේවල් තියෙනවා. effect ටික. mid group ටික. හොඳයි එහෙනම් මොනවා හරි දෙයක් ඔයාලට දැනගන්න අවශ්‍ය දේවල් තියෙනවා නම් මට කමෙන්ට් එකකින් දාන්න.
ඉදිරියේ තව වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අද මේ වැඩකට සූදානම් වෙන ගමන්ම තමයි වීඩියෝ එකක් අරන් එන්න හිතුනේ ඔයාලට. ඉදිරියේ තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ආයුබෝවන් හැමදෙනාටම.